ඔයා ගන්න හැම කෑමකටම 50% ඔෆ් එකක්. මේක මේ සතියේ අපි දැකපු සුපිරිම ඔෆර් එකක්. ඔන්න ඉතින් ඔයා මේ සතියේට වෙනස් විදිහේ කෑමක් කන්න හිතන් ඉන්නවා නම් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. මේ 50% ඔෆර් සෙට් එක අරන් එන්නේ මිස්ටර් කොත්තු එකෙන්. වෙනදට රුපියල් 1800ක් වෙන රෝස්ට් චිකන් කොත්තුව රුපියල් 900යි. ඒ විතරක්ද, වෙනදට රුපියල් 2700ක් වෙන සීෆුඩ් මසාලා චීස් කොත්තුව රුපියල් 1350යි. තව මොහිතෝ වලටත් 50% ඔෆ්. ඒ කියන්නේ අපිට මෙයාලගේ තියෙන හැම අයිටම් එකකටම 50% ඔෆ් එකක් ලැබෙනවා. අද අපි ඕඩර් කරේ සිංහල ආර්ය kottu, seafood string hopper kottu, seafood and chicken masala cheese kottu. තව අපි මොහිතෝ දෙකකුත් ඕඩර් කරා. විශ්වාස කරනවද මේ ඔක්කොම ඕඩර් කරද්දි අපිට රුපියල් 4000කටත් වඩා ඉතුරු කරගන්න පුළුවන් වුණා. අපි ඕඩර් කරේ කොත්තුනේ. මේ කොත්තු කන්න අපිට සෝස්, ග්‍රේවි, චිලි පේස්ට් එහෙමත් ලැබෙනවා. හරි ඉතින් ඔක්කොම කිව්ව ඔෆර් එක ගන්න විදිය කිව්වේ නෑනේ. මේ ඔෆර් එක තියෙන්නේ මේ සිකුරාදා වෙනකන්. ඒ කියන්නේ ජූනි 20 වෙනිදා වෙනකන්. මේ හැම දවසකම හවස 3 ඉඳන් 5 වෙනකන් ඔයාලට Uber Eats app එකට වගේම PickMe app එකට ගිහිනුත් ඕඩර් කරන්න පුළුවන්. ඔන්න ඉතින් ඔයා මේ සතිය වෙනස් විදිහේ කෑමක් කන්න බලන් ඉන්නවා නම් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. මේ වගේ වීඩියෝස් බලාගන්න ෆලෝ කරලා තියාගන්න.